රයි රහතන් වහන්ස මට තියෙන ප්‍රශ්නේ තමයි රහතන් වහන්ස මේ දහම් පාසල සහ පාසල පිළිබඳව තිබෙනා වූ ගැටලුව පිළිබඳව මම අහන්නේ දැන් දහම් පාසල තුල ගොඩනගෙන එහෙම නැත්නම් දහම් පාසල තුන ගෙන ගන්න අපේ දරුවෝ ඒ වගේම පාසල තුල ගෙන ගන්න අය දරුවෝ මේ අනාර්ය ධර්මයේ තමයි බාධකින විදියට අපිට ඒ දරුවන්ට කියා දෙන්න සිද්ධ වෙන්නේ ඔව් දැන් අනාර්ය කියන්නේ මේක කොච්චරනම් විකෘති වූ විසම වූ වැරදි වූ දෙයක්ද කියතොත් දැන් මේ ඉන්දියාවේ ලියලා තිබුණා දැනට අවුරුදු 800කට පෙර ශිලාදිත්‍ය යුගයේදී ලිව්ව සංස්කෘත පොතක් තියෙනවා මහායාන බුද්ධාගමේ දිව්‍ය අවදානය ඊට පස්සේ පොතක් ලිව්වා සංස්කෘත භාෂාවෙන් ලලිත විස්තරය මෙන්න මේ සංස්කෘත භාෂාවෙන් ලිව්ව දිව්‍යාවදානයයි ලලිත විස්තරයයි කියන පොත් දෙකේ තියෙනවා යම් බුද්ධ චරිතයක් විග්‍රහ කරලා. නමුත් මේ පාතරාසි සූත්‍රයේ අබේරාජ කුමාර සූත්‍රයේ අරිය පරිහේසන සූත්‍රයේ තියෙන බුද්ධ චරිතයේ අතීත කතාවලට වඩා වෙනස් කතාවල් මහායාන බුද්ධාගමේදී ඔය ලලිත විස්තරයේ දිව්‍යාවදානයේ තියෙනවා. මිනිසුන්ව නිකන් අර අමන්දානයට පත් කරන එහෙම නැත්නම් අමන්දානන්දයට පත් කරවන අර මේ manussත්ත්ව පටිලා manussත්ත්ව ස්වභාවයෙන් ඉහළට ගිහිල්ලා හිතාගන්න බැරි තරම් දේවත්ව බ්‍රහ්මත්වයට පත් කරන දේවල් කතා තමයි ඕවා තියෙන්නේ. දැන් ඔය බෝසත්තුමා මේ පාතරාසි සූත්‍රයේ අරිය පරිශන සූත්‍රයේ 17 වෙනි ඡේදයේ තියෙන්නේ බෝසත්තුමා ගිහි ගෙයිම මේ බෝසත්තුමා වෙන මාලිගාවක හිටියා රම්ම්‍ය සුරම්ම්‍ය සුබ සුද්ධෝදන රජු හිටියේ රජ මාලිගාවේ දිමුලාගල. එතකොට අර දරුවෙක් හම්බුනාම රාහුල කුමාරයා මේ රාහුල කුමාරයාව බලන්න ගියේ නෑ ආරංචිය අර මහා අම්මයි තාත්තයි හිටිය සුද්ධෝදන රජුරුවයි අර කුඩා කිරිමවයි හිටිය රජමාලිගාවට ඇවිල්ලා ප්‍රකාශයක් කරලා මේ කිව්වා මට රාහුලෙක් බාධාවක් ඇති වුණා ඒක නිසා මම මේ රජමාලිගාවෙදිම දැන් මේ කළු කෙස් ඉසරවුළු කපලා රජගෙදරින්ම හිටා හොයාගත්ත කසාවටක් ඇඳගෙන අර අම්මලා තාත්තලා අඬමින් වැළපිමින් ඉන්නකොට මහරාත්‍රියේම මේ ගෙදරින් නික්මලා ගියා. ඒකයි අරිය පරිශන සූත්‍රෙත් අබිරාජ සූත්‍රෙත් පාතරාසි සූත්‍රෙත් තියෙන. නමුත් දැන් අර ලලිත විස්තරයයි දිව්‍යාබදානයයි කියන පොත් දෙක සංස්කෘත පොත් දෙක සිංහලට පරිවර්තනය කළා. ඉස්කෝලවල දහම් පාසල්වල විෂය නිර්දේශයට ඒක ඇතුළත් කළ එකේ තියෙන්නේ මේක ගෙදරින් හොර රහසේම ගිහිල්ලා අර අස්සේගේ පිටේ අස්සේගේ වලිගේ චන්න රැඳිලා අස්සේගේ පිටේ ගිහිල්ලා මහා බ්‍රහ්මයා ගෙනත් දුන්න මේ මොකද අට පිටේ කරක් අරගෙන මහණ වුණා කියලා. මොන තරම් අභව්‍ය අද්භූත ආශ්චර්ය දේවල්. ඔය ඉස්කෝලේ වමින්ට ඔක්කොම උගන්වනවා. ඔය අභව්‍ය අද්භූත අනිපාර අර මේ ඉස්කෝල ළමින්ට අර දැන් බුදුහාමුදුරුව බුද්ධත්වයට පත් වුණාම ඔය බෝධීන් වහන්සේ ගාවදී මේ නිරුවත් නාට්‍යාංගනාව තුන් දෙනෙක් තණ්හා රති රඟා කියලා බුදුහාමුදුරු ඉදිරියට ඇහිලා රඟපෑවල්. ඔය ඇත්තද? එහෙම එකක් වුණාද? නෑ. මේ තමන්ගෙම හිතේ අධ්‍යාත්මය ඇතුළේ තිබ්බේ රාගදේ සමූහය. අරහතුන් වහන්සේ මේ දැන් අපි අරිමගේ ගමන් කරනකොට දරුවන්ට අනාර්ය ධර්මය අපිට කියා දෙන්න සිද්ධ වෙනවා අපේ මේ අරිමහන්සේ. දැන් මේකට හේතුව දැන් ඔය අධ්‍යාපන අමාත්‍යාංශයෙන් කොහොම හරි ඔය 1930 ගණන් වල 40 ගණන් වලම තිබිච්ච ඔය විෂය නිර්දේශය තාමත් හනමිටි වගේ කරගහගෙන එනවා. දැන් මේ දරුවන්ට මේ දහම් පාසල් වල තරඟ තියෙන්නේ. දහම් පාසල් කියන්නේ තරඟයක් තිබ්බනම් රාගයේ දේශයේ මොහොත තුනම උපදිනවා. මේක වැරදි. මේකවත් අඩු ගන්න තේරුම් ගත්ත පුද්ගලයෝ නෙමෙයි මේ දහම් පාසල් කරගෙන යන්නේ. ඉතින් ඒක නිසා දහම් පාසල් වල විෂය නිර්දේශයට
මේ ත්‍රිපිටකයේ තියෙනවා රාහුලෝවාද සූත්‍ර හතරක් පහක්. පොඩි ළමයින්ට ධර්මයේ කියපු සූත්‍ර. මේ රාහුලෝවාද සූත්‍රවල තියෙන ධර්ම කරුණු හේතුඵල ධම ඔය විෂය නිර්දේශයට ඇතුල් කළා නම් මොන තරම් යහපතක්ද? මොන තරම් ළමයින්ට ධර්මයක් ඉගෙන ගන්න පුළුවන්ද? ඔබ සියලු දෙනාම දහම් පාසල් ගිය අය නොගිය අය සියලු දෙනාම ඉස්කෝලේ බුද්ධාගමේ පොතෙන් හරි දහම් පාසල් වලින් හරි මේ අර මහායාන බුද්ධාගමක් ඉගෙනගෙන තියෙනවා. බුදුහාමුදුරන්ගේ ධර්මයක් නෙමෙයි. මහායාන බුද්ධාගමේ තියෙන දේවල් තමයි ඔය ලලිත විචරේ දිව්‍යාවදානි සහ නිකුත් අටුවා ටීකාවල තියෙන. නමුත් මේ ත්‍රිපිටකයේ තියෙන ඔය රාහුලවාද සූත්‍ර ටික ඔය දහම් පාසලටත් අර අධ්‍යාපන අමාත්‍යංශෙන් ඔය බුද්ධ ධර්මයේ කියන පොතටත් ඇතුළත් කළා නම් කොයි තරම්නම් මේ දරුවන්ට හේතුඵල ධර්ම ගැන තේරෙනවා තේරුම් ගන්න පුළුවන්. ඒ විෂයපතේ අපේ කර්මයට තමයි ඔයගේ දේවල් ඔය හාමුදුරුවමයි කවුරු කවුරු හරි ඔය විෂය නිර්දේශ ඇතුල් කළා තියෙන්නේ. අදත් ඕක බලා ඉන්න හාමුදුරුවෝ ඔය සම්මත හාමුදුරුවෝ. මොකද ඒගොල්ලෝ ඉගෙන ගත්තෙත් ඒවා උගන්වන්නෙත් ඒවා. ඒගොල්ලන්ගේ පැවැත්මත් ඒව නිසා තියෙන්නේ. එතකොට ඒ වගේම මේ හරියතුන් වහන්සේ දැන් එතනදී අපිට සිද්ධ වෙනවාට දැලිපියෙන් කිර කරනවා වගේ දෙයක් අපිට සිද්ධ වෙනවා. දැන් දරුවන්ට අනාර්ය ධර්ම කියා දෙන්නත් ඒ කියා දුන්න නැති වුණත් ඒ දරුවා විභාගයෙන් අසමත් වෙනවා. ඔව් දැන් දරුවන්ට කියන්න ඕන දැන් විෂය නිර්දේශ තියෙන්නේ මෙන්න මේක විෂය නිර්දේශ තියෙන්නේ ඇත්ත නෙමේ මේක ලියලා විභාගේ පාස් වෙන්න හැබැයි ඇත්ත මේක මේ නිවන් දකින්න නම් දුකෙන් මිදෙන්න නම් මේ ඇත්ත මේ විදිහට තේරුම් ගන්න ඕනේ එච්චර අනාර්ය ධර්මයේ අපිට කියා දීම තුළ රහතුන් වහන්සේ අපිට නෑ ඉතින් මෙහෙමනේ දැන් බැරි වෙලාවත් දැන් ඔබ මේ බැරි වෙලාවත් ඔබ ලරුවෙකුට කිව්වොත් බුද්ධ දේශනාවේ තියෙන අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මං අර මේ විෂය නිර්දේශයේ තියෙන අනිත්‍යයි දුකයි අනාත්මයි. අර දරුවා බැරි වෙලාවත් අනිච්චන් දුක්ඛන් විපරිණාම ධම්මං ලිව්වොත් අනිත්‍ය දුක්ඛ අනාත්ම නැතුව ෆේල්. ඒයි මොකද අරක තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම. විභාගය අසමත් වෙනවා. විභාගය අසමත්. ඒක නිසා දෙකම උගන්වන්න ඕන. විභාගෙට ලියන්න අනිත්‍ය දුක්ඛ අනාත්ම එක බොරුවක්. ඒක වරදක්. හැබැයි විභාගේ පාස් වෙන්නේ ඒක ලිව්වා. නමුත් ඇත්ත අනිත්‍යං දුක්ඛං විපරිණාම ධම්මං යථා භූතං පජානං. ඒ තුල අරහතුන් වහන්සේ මගේ චිත්තසංතානයේ කිරිටක් වෙනවද දරුවෙකුට අර ඒ දේ කියා දීම තුල නම් ඔය ඒක දෙපැත්තම එතකොට දරුවාට විමර්ශනාත්මකව විචාරාත්මකව දෙපැත්ත බලන්න පුළුවන්. දැන් දරුවෙකුට දෙපැත්ත දුවතාවේ බලන්න ඉඩක් නැහැ. ඔක්කොම බහලා. ඔය දහම් පාසල් වල විෂය නිර්දේශ ඔය අධ්‍යාපන අමාත්‍යංශෙන් මේ බුද්ධාගම විෂය නිර්දේශ ඔක්කොම දෙපැත්ත වහලා. මොලේ මොට්ට කරන එක පැත්තක් විතරයි තියෙන්නේ. බෝවාසයට නැති නිරෝගව ලැබෙට.